අද අපි කතා කරන්නේ කොහොමද මේ විදිහට Google එකට wallpaper add කරගන්න. ඒ කියන්නේ GIF wallpaper add කරගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද. හරි. GIF කියලා search කරන්න. search මම පල්ලෙහා දාලා දෙනවා ඔයාලට GIF wallpapers ටික. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට කැමති GIF එකක් download කරගන්න පුළුවන්. මම මේ wallpaper එක download කරන මේක right click කරන්න right click කරාට පස්සේ GIF එක නෙමෙයි. right click කරන්න right click කරාට පස්සේ save image as කියන එක click කරන්න. click කරාට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා තිතක් තියලා PNG කියලා type කරන්න. type කරාට පස්සේ type කළා save දෙන්න. save දුන්නාට පස්සේ ඔයාලා ගන්න new web එකක්. ඒ කියන්නේ මෙන්න අලුතෙන් panel එකක් open කරගන්න. new tab එකක් open කරගන්න. open කරාට පස්සේ ඔයාලට පේනවා තියෙන්නේ මෙන්න මේ යට මෙන්න විදිහට තියෙන pencil එක ඔය icon අන්න ඒක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් upload image current theme you have installed කියලා. එතන මෙන්න මේ විදිහට change theme කියලා දෙනවා. අන්න ඒක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදිහට තවත් interface එක open වෙනවා. මෙතන upload an image කියන එක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදිහට බලන්න ගත්ත GIF ටික බලා ගන්න පුළුවන්. මම මේවා PNG විදිහට download කරගත්තේ. මොකද මේක add කරගන්න ලේසි නිසා. PNG එක විදිහට දාගත්තේ නැත්නම් GIF image add කරගන්න අමාරුයි. හරි ඊට පස්සේ මෙන්න මෙතන background කියන එක මම දාලා පෙන්නන්නම්කෝ. background කියන එක මේක නෙවෙයි. හරි මම Halloween කියන එක දාලා පෙන්නන්න. මෙතන මේ JPG කියලා වෙන්නවා. PNG කියලා අන්න ඒක open දෙන්න. open වුණාට පස්සේ මේක zoom in කරගන්න. එන විදිහට ඔයාලට GIF එක GIF එක add වෙනවා. ඉතින් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා Google Drive එකේ දාලා DP ටික. ඉතින් ඒක download කරලා ඔයාලා experience කරලා බලන්න කොච්චර ලස්සනද කියලා මේ GIF ටික. ඊළඟට එපිසෝඩ් එක ගාලා පල්ලෙන් කවර් කරගෙන යන්න. එහෙනම් අපි අද පොඩක් short video එකක් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ සුපිරි එපිසෝඩ් බලාගන්න ඕන නම්. එහෙනම් ගිහින් එන්න සුබ දවසක්.